හරි. මේ වීඩියෝ එකකින් කතා කරමු මොකද්ද සුළු මුදල් පොත කියලා කියන්නේ කියලා. ඔයාලා දන්නවා මේ ව්‍යාපාරයක් ගත්තාම වියදම් වල ගොඩක් තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් මූලධන ප්‍රකාශනය ඔයගොල්ලෝ පෙන්නන බෙදාහැරි මේ වියදම්, ඊට පස්සේ පරිපාලන වියදම්, මූල්‍ය වියදම්, වෙනත් වියදම් වගේ අපිට එක එක මේ වියදම් වර්ග මේ අපිට ව්‍යාපාරයක හඳුනා ගන්න පුළුවන්. හරිද? මේ හිතන්න මේ තියෙන්නේ වාගේ ව්‍යාපාරය. හරිද? මේ තියෙන්නේ වාගේ ව්‍යාපාරයේ අපිට වියදම් වර්ග දෙකක් අපිට ගන්න පුළුවන්. වියදම් වර්ග දෙකක්. එකක් අනිවාර්යයෙන්ම ඔයා මූලික ප්‍රකාශන වල පෙන්නන ප්‍රධාන වියදම් කියලා ගමු අපි. ප්‍රධාන වියදම්. හරිද? ප්‍රධාන වියදම් ටික. අනිත් එක අපි ගමු සාමාන්‍ය ප්‍රධාන වියදම් නම් වටිනාකම මොකක්ද? වටිනාකම වැඩි. හරිද? වටිනාකම වැඩි. හැබැයි වටිනාකම වැඩි හැම වියදමක්ම අපිට ප්‍රධාන වියදම් කියලා ගන්න බෑ. හරිද? සාමාන්‍ය ප්‍රධාන වියදම් වල වටිනාකම ටික වැඩි. හරි. ඊට පස්සේ අනිත් ඒවා සුළු වියදම්. සුළු වියදම්. මෙන්න මේ සුළු වියදම්. හරිද? මේ ප්‍රධාන වියදම් ගැන ඔයා දන්නවා. ඔයා මූලධන ප්‍රකාශන වල පෙන්වලා ගිණුම් ගත කරලා මේ හැමදේම කරන්නේ මෙන්න මේ ප්‍රධාන වියදම් ටික. හැබැයි මෙන්න මේ සුළු මුදල්. සුළු මුදල් කියන එක ලොකුවට ඔයාගේ ඔළුවට යන්නේ නැහැ. මොකද මේකට අපි මූලධන ප්‍රකාශන වල මේක මේ මොකද කරන්නේ නැහැ අපි මේ සුළු මුදල් කියන එකට. හැබැයි මෙන්න මේ සුළු මුදල් කියන එක සාමාන්‍ය ව්‍යාපාරයක නම් ඒක පවත්වාගෙන යන්න වෙනම කෙනෙක් ඉන්නවා. අපි යාට කියනවා සුළු මුදල් බාරකරු. මෙන්න මේ සුළු මුදල් ටික මේ පවත්වාගෙන යන කෙනාට අපි කියන්නේ මොකද්ද? සුළු මුදල් බාරකරු. එහෙනම් මේක තියෙන කාලකද? සුළු මුදල් ටික තියෙන්නේ සුළු මුදල් බාරකරු ළඟ. හරි. වරිතන් මේ උදාහරණයක් විදිහට මේ ව්‍යාපාරයේ ඒ ව්‍යාපාරය කියලා අපි ගමුකෝ. මෙන්න මේ ඒ ව්‍යාපාරයේ සුළු මුදල් බාරකරු තමයි මෙන්න මේ කමල්. කමල් තමයි මේ ව්‍යාපාරයේ සුළු මුදල් බාරකරු. කියන්නේ දැන් ව්‍යාපාරයක් තියෙනවා. මේ තියෙන ව්‍යාපාරයක්. මෙන්න මේ ව්‍යාපාරය නම මේ කියන ව්‍යාපාරයේ අපි කවුද අරගෙන්නේ? සුළු මුදල් බාරකරු තමයි. සුළු මුදල් බාරකරු තමයි කවුද? කමල් කියලා කියන්නේ. කමල් කියලා කියන්නේ සුළු මුදල් බාරකරු. මෙන්න මේ ව්‍යාපාරය තමයි මේ ව්‍යාපාරයේ සුළු මුදල් බාරකරුවෙක් වගේම ප්‍රධාන මුදල් බාරකරුවෙක් ඉන්නවා. කියන්නේ බොහෝ විට කල්පනා කරනවා. හරිද? මෙන්න මේ සුළු මුදල් බාරකරුට කවුද සල්ලි දෙන්නේ නැත්තේ? එතන ප්‍රශ්නේ මේ සුළු මුදල් බාරකරු කියන්නේ මේ ව්‍යාපාරයේ අධිකරු නෙමෙයි. මේ ඒ කියන ව්‍යාපාරයේ සුළු මුදල් විතරක් කරන ව්‍යාපාරයක් නින්නද මේක අධිකාරයට සුළු මුදල් බාරකරු කියන්නේ එහෙම එකක් නෙමෙයි. හරිද? මේ ව්‍යාපාරයේ ප්‍රධාන වේදමුත් තියෙනවා. මේ ව්‍යාපාරයේ පොඩි වේදමුත් තියෙනවා. ඒ පොඩි වේදම් ටික පවත්වාගෙන යන්න තමයි මෙන්න මේ කියන කමල් ඉන්නේ. නැත්තම් සුළු මුදල් බාරකරු ඉන්නේ. මෙන්න මේ සුළු මුදල් බාරකරුට සල්ලි දෙනවා ව්‍යාපාරයේ මුදල් බාරකරු. මෙන්න මේ සුළු මුදල් බාරකරුට සල්ලි දෙනවා ව්‍යාපාරයේ මුදල් පිළිබඳව බාරකාරීත්වය තියෙන කෙනා. හරි. අපි එයාට නවත්දාමු. එයාට දාමු අපි සමන්. එයාට දාමු සමන්. මේ ව්‍යාපාරයේ සුළු මුදල් බාරකරු තමයි කමල් කියලා කියන්නේ. ව්‍යාපාරයේ පොඩි වේදම් ටික බැලන්ස් එකක් ගහගෙන යන කෙනා. මේ ව්‍යාපාරයේ මුදල් බාරකරු නැත්තම් උඩ ඉන්න කෙනා නැත්තම් මහ මුදල් බාරකරු කකරනවකින් එයා තමයි මේ ව්‍යාපාරයේ විදිහට මුදල් ටික බැලන්ස් කරගෙන. එයා අතින් තමයි මෙන්න මේ කියන සුළු මුදල් බාරකරුට සල්ලි දෙන්නේ. මොකද මේ සුළු මුදල් බාරකරු වේදක් කරන සල්ලි කාගේද? මේ ව්‍යාපාරයේ. ඒ ව්‍යාපාරයේ සල්ලි දෙන කාලයක්ද සමන් ළඟ. එහෙනම් සමන් නම් ඒ ව්‍යාපාරයේ සල්ලි බැලන්ස් එක ගහන්නේ. ඒකේ සුළු මුදල් බැලන්ස් එක ගහන්නේ කමල් නම් සමන්ගෙන් තමයි කමල් නැත්නම් මුදල් බාරකරුගෙන් තමයි සුළු මුදල් බාරකරු මුදල් ඉල්ලගන්නේ. පැහැදිලි? හරි. මෙන්න මේ කියන සමන්. මෙන්න මේ කියන කමලට අපි ගමු මෙතන 1 කියලා දිනේ. 1 ජනවාරි 1 වෙනිදා මෙන්න මේ සමන් විසින් නැත්නම් මුදල් බාරකරු විසින් සුළු මුදල් බාරකරුට රුපියල් 10000ක් දෙනවා. මේ මතන මේ ලොකු ව්‍යාපාරයක් කියලා. සුළු මුදල් වැඩි කරගන්න මම දෙනවා නැත්නම් සමන් දෙනවා කමලට රුපියල් 10000ක්. මේකෙන් වා මේ බැලන්ස් එක ගහගන්න. කියලා දෙනවා. හරිද? කවුද දුන්නේ? මුදල් බාරකරු විසින් සුළු මුදල් බාරකරුට සල්ලි දුන්නා.
හරි. දැන් ඔයා කම ඔයාට ඔයාගේ ව්‍යාපාරේ තෝරනාද ජොබ් එකට ගිහිල්ලා ඔයාගේ බොස් වාට දුන්නොත් මෙන්න මේ රුපියල් 10000 තියාගන්න. තියාගෙන මේ ව්‍යාපාරයේ තියෙන පොඩි පොඩි ගණන් නැත්නම් පොඩි පොඩි වියදම් ටික ඔයා මේකෙන් කවර් කරන්න කියලා කියනවා. හරිද? ජනවාරි පළවෙනිද වාට දෙනවා. හරිද? පොඩි පොඩි වියදම් මොනවාද? සාමාන්‍යයෙන් ගෙස්ලා ටිකක් ඔයාගේ මේ කම්පැනිට ආවොත් කන්න බොන්න දෙන්න. සංග්‍රහ වියදම්. ඊට පස්සේ පොඩ්ඩක් දවසට එකපාරක් කම්පැනි පොඩ්ඩක් ක්ලීන් කරගන්න. පිරිසිදු කිරීමේ වියදම්. ඊට පස්සේ සේල්ස්මන් කෙනෙක්ව අරන් එන්න පික්මි එකක් දැම්මා. පික්මියට කියන ප්‍රවාහන වියදම්. ඊට පස්සේ තව මොනවාද? තව ලියුමක් යවන්න අපි කියනවා ලිපි ද්‍රව්‍ය වියදම්. ඔය වගේ ගොඩක් සුළු මුදල් වර්ග මෙන්න මේ කියන ව්‍යාපාරවල තියෙනවා. උදාහරණයක් තමයි කිව්වේ. මෙන්න මේ සුළු මුදල් ටික සුළු වියදම් ටික බලාගන්නේ කවුද? අපි කිව්ව කමල් නැත්තම් සුළු මුදල් බාරකරු. එයාට තමයි රුපියල් 10000 දීලා දෙන්නේ ඕන දෙයක් කරගන්න කියලා. ඕන දෙයක් කරන්න බෑ මේ ව්‍යාපාරයේ තියෙන පොඩි පොඩි වියදම් ටික බැලන්ස් කරන්න කියලා. හරි. ඔන්න දැන් කමල්ගේ පැත්තෙන් එයාට සංග්‍රහ කරන්න වෙනවා ආපු ගෙස්ලා දෙන්නෙක්ට. රුපියල් 300ක් ගියා කියමුකෝ සංග්‍රහ වලට. ඊට පස්සේ දවසට එකපාරක් පිරිසිදු කරන්න ඉන්න මාසෙට මෙයාට පිරිසිදු කිරීම වල ගියා රුපියල් 3000ක් වගේ. පිරිසිදු වලට ගියා 3000ක් විතර. ඊට පස්සේ සේල්ස්මන්ලා දෙන්නෙක් එක්කන් එන්න පික්මි එකකට දෙන්නුනා මේ මාසේ රුපියල් තව 8000ක් විතර ගමුකෝ. 8000ක් නේ. තව රුපියල් 2000ක් විතර ගමුකෝ. ප්‍රවාහන වලට ගියා. ඊට පස්සේ තව මොනවද කරන්නේ? ලිපි ද්‍රව්‍ය වලට තව 2000ක් ගියා. ලිපි ද්‍රව්‍ය. හරිද? එනේ කවල් පොඩි නෝට් එකක් දානවා මෙන්න මෙදා 300ක් වේදන් වුණා සංග්‍රහ වලට. මෙන්න මෙදා 2000ක් වේදන් වුණා ප්‍රවාහණයට. අදාළ දවසේ 3000ක් වේදන් වුණා මේ පිරිසිදු කිරීම වලට. එහෙනම් එයාට නෝට් එකක් දාලා තියා ගන්නවා. හරිද? මාස අන්තිම වෙනකම්. මෙන්න මේකේ දැන් එයාට දුන්නේ රුපියල් 10000යි. 300ක් ගියා. හරිද? 3000ක් ගියා. ඊට පස්සේ 2000ක් ගියා. තව 2000ක් ගියා. එතකොට අන්තිමට ඉතුරු වෙනවා යාට. ඉතුරු වෙනවා මේ විධාන වල ඉතුරු 7300යි. නේ? 4යි 3යි 7යි 7300 හරි. 7300 වේදම් වලට ගියා. මේ 10000 මේ 7300 අඩු කරාට පස්සේ මෙන්න මේ කියන 10000න් 7300 අඩු කරන්නේ ඇයි? අපිට ඉතුරු ගන්න හොයාගන්න. කීයක් දැන් කමල් ළඟ තේමද කියලා හොයා ගන්න ඕනේ. එහෙනම් මේ අඩු කරාට පස්සේ 2700 නේ 7000 මේ 10000න් 7300 කියන 2700. මෙන්න මේ කමල් ළඟ දැන් ඉතුරු කීයක්ද? 2700. 2700 කමල් ළඟ ඉතුරුයි. සුළු මුදල්ෙන් ඉතුරුයි. හරිද? මෙන්න මේ කියන සුළු මුදල නැත්තම් මේ සුළු මුදල් අග්‍රිමය. හරිද? අන්න බර වචනයක් ආවා. ඒ කියන්නේ මොකද සුළු මුදල් අග්‍රිමය කියන්නේ මොකද? සුළු මුදල් අග්‍රිමය කියලා කියන්නේ මෙන්න මේ කියන මුදල් බාරකරු. මෙන්න මේ කියන සුළු මුදල් බාරකරුට මාසේ මුල ලබා දෙන මුදල. ඒකට තමයි අපි කියන්නේ සුළු මුදල් අග්‍රිමය කියලා. අග්‍රිමය. හරිද? දැන් ඔන්න මාසේ අන්තිමේ එනවා මෙන්න මේ කියන සුළු මුදල ඉවර වෙවි යනවා. අන්න එතකොට මුදල් බාරකරු දකිනවා මෙයාගේ සල්ලි ටික ඉවර වෙගෙන යන්නේ. දැන් මම මේක ආයෙ දෙන්න ඕනේ. නේ? දැන් ඉතුරු වේදන් ටික මෙයා කරගෙන යන දෙන්නේ මාසේ අන්තිමට වගේ තමයි සාමාන්‍ය මේක දෙන්නේ. හරිද? ආයෙ දෙනවා. දැන් ඔන්න
මාසේ අන්තිම. ඔන්න දැන් 1.31. 1.31 මෙන්න ඉන්නවා කමල්, මෙන්න ඉන්නවා සමන්. ඉන්න කමල්. කමල් ඇවිල්ලා කියනවා මට සර් රුපියල් 10000ක් දුන්නා. මගේ අතින් රුපියල් 7300ක් වියදම් වුණා. දැන් මම ළඟ 1700ක් ඉතුරුයි. වේදන් ටික මෙච්චර මේ ටික කියලා දෙනවා. හරිද? මෙන්න මේ ටික ඇවිල්ලා සමන්ට කියනවා කමල් සුළු මුදල් බාර කර. සමන් කියනවා හරි. ඔයාට 10000ක් දුන්නා. දැන් ඒකෙන් 7300කින් වා වේදන් කරලා දෙනවා. නම් 1700ක් ඉතුරුයි. සුළු මුදල් අග්‍රිමය කීයද? රුපියල් 10000යි. ඇයි සුළු මුදල් බාරකරුට දුන්නේ රුපියල් 10000යි. එහෙනම් සුළු මුදල් අග්‍රිමය රුපියල් 10000යි. මෙන්න මේ කියන රුපියල් 10000න් එයා 7300ක් වේදන් කරලානේ. එයා කීයක්ද වේදන් කරලා තියෙන්නේ? 7300ක්. මෙයා 7300ක් වේදන් කරලා ළමයි. මෙයාට ආය සල්ලි දෙද්දි සාමාන්‍යයෙන් නියතය මේ ව්‍යාපාරේ නම් සුළු මුදල් අග්‍රිමය රුපියල් 10000යි. හරිද? එයා ළඟ ඉතුරුයි 2700ක්. හරිද? ඉතුරුයි 2700ක්. එහෙනම් මෙයාලා 2700ක් නෙවෙයි නේද? දැන් මෙයාලා තියෙන 2700යි. සුළු මුදල් අග්‍රිමය රුපියල් 10000යි. සාමාන්‍යයෙන් මුදල් බාරකරු සුළු මුදල් බාරකරුට සල්ලි දෙන්නේ අග්‍රිමයට මුදල් විතරයි. ඒ කියන්නේ අග්‍රිමය සම්පූර්ණකම් විතරයි මුදල් දෙන්නේ. අග්‍රිමය 10000යිද එයා ප්‍රතිපූර්ණය කරන්නේ නැත්නම් නැවත ඒක පූර්ණය කරන්නේ නැත්නම් නැවත යාට දෙන්නේ රුපියල් 10000 වෙනකම්. ඒ කියන්නේ ආයෙ 10000ක් දෙනවා කියන්නේ නැහැ. එයා ළඟ දැන් 10000ක් තිබ්බා. 7300ක් වේදන් වුණා 2700ක් ඉතුරුයි. මෙන්න මේ 2700ට 10000 වෙනකම් සල්ලි දෙනවා. ඒ කියන්නේ මේ අතර ගන්න තමයි දෙන්නේ කීයද? 7300යි. ඒ කියන්නේ මොකද්ද? මෙයාට ගිය වේදන් වල එකතුව. එහෙනම් අනිවාර්යයෙන්ම මාසේ අන්තිම සුළු මුදල් බාරකරුට මුදල් බාරකරු විසින් මුදල් ප්‍රතිපූර්ණය නැත්නම් සුළු මුදල් ප්‍රතිපූර්ණය කරන්නේ සුළු මුදල් බාරකරු විසින් වේදන් කරපු ප්‍රමාණයට පමණයි. හරිද? එයාට ඉතුරු ගන්නවත් එයාට මදි මේ තව 10000ක්වත් නැත්නම් තව අග්‍රිමයක්වත් එහෙම දෙන්නේ නැහැ. වේදන් උනේ කීයද? වේදන් උණු ගන්න දුන්නා. මෙතනට එකතු කරා. ඕකයි. දැන් සාමාන්‍යයෙන් ඔයාලට ගණන් වලදී හෙන්න පුළුවන් ටික කාලයක් ගියාට පස්සේ සුළු මුදල් අග්‍රිමය වැඩි කරා. දැන් මේ අවස්ථාවේ මේ මාසේ අන්තිමේදී සුළු මුදල් අග්‍රිමය 15 වෙනිදා වැඩි කරනවා. වැඩි කරනවා. නැවත පියවනවා කීයක්ද පියවන්නේ කියලා අහනවා. දැන් වේදන් වෙලා තියෙන 7300යි. ඒකතු කරාම 10000යිනේ. හරිද? එයා සුළු මුදල් අග්‍රිමය වැඩි කරනවා කියන්නේ තව 5000කින් එයා සුළු මුදල් අග්‍රිමය වැඩි කරලා. එහෙනම් මේ ගානයි. ඒ කියන්නේ වේදන් මුළු ගානයි සුළු මුදල් අග්‍රිමයට වෙනකන් එන 5000යි එකතු වෙන්න ඕනේ. එහෙම ගණන් ඇහෙන්න පුළුවන්. ඔක තමයි මේ කතාව. හරිද? සාමාන්‍යයෙන් මෙහෙම දෙන්නේ නැහැ නේ. සුළු මුදල් ටික මෙහෙම පොලේ ගලලා දෙන්නේ නැහැ නේ. මේක වෙන්න ලස්සන විදිහක් තියෙනවා. ලස්සන ගිණුමක් තියෙනවා.